හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, සාදරයෙන් පිළිගන්නවා LK එක ඉතින් ගේන අලුත් වීඩියෝ එකට. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්ක විදිහට අද වීඩියෝ එකෙන් කතා කරන්නේ AI videos free හදාගන්න විදිය. ඉතින් ඔයාලා දන්නවා ඔයාලා හදන්න නැත්තේ Grok එකෙන්. ඉතින් Grok එක දැන් ඔයාලට සල්ලි දීලා තමයි ගන්න වෙන්නේ. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදියට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් යාළුවනේ, ඉතින් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලාත් ආරාධනා කරනවා. හරි, ඉතින් ඔයාලා ඔයාගේ Android නම් ඔයා Play Store එකට යන්න, ඔයාගේ ෆෝන් එක iPhone එක නම් ඔයා App Store එකට යන්න. ඉතින් මං Play Store එකට යනවා. හරි, ඉතින් අපි Play Store එකට යන්. Play Store එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරගන්න මෙතන Flow Beta කියලා. ඉතින් මං මෙතන Flow කියලා සර්ච් කරගන්නවා. හරි, ඉතින් යාළුවනේ මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් පේනවා ඇති ඔයාලට ඇප් එකේ ඉන්ටර්ෆේස් එක මේගොල්ලෝ ෆොටෝස් වලින් පෙන්නලා තියෙනවා. හරි, ඉතින් අපි ෆොටෝස් ටිකක් බලමු. හරි, දැන් මම මේක ඩවුන්ලෝඩ් කරන් තියෙන ඒකින්ද ඕපන් කරගන්නවා. ඉතින් මේකට 5 million downloads වගේම හොඳ රේටින්గ్ එකකුත් දීලා තියෙනවා. ඉතින් ඒක හින්දා බය නැතුව ඔයාලට යූස් කරන්නත් පුළුවන්. හරි, ඉතින් යාළුවනේ, ඉතින් මෙන්න මේ විදියට ඔයාගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදියට එනවා. ඉතින් ඔයාලට මෙන්න මේ new කියන එක ක්ලික් කරගන්න. හරි, ඉතින් new කියන එක ක්ලික් කරාට පස්සේ මේකට accept දෙන්න. ඉතින් යාළුවනේ new කියන එක ක්ලික් කරගත්තට පස්සේ මේගොල්ලොන්ගේ ඉන්ටර්ෆේස් එක ඔයගොල්ලොන්ගේ ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදියට ක්ලික් කරාට පස්සේ අපි බලමු දැන් ඉමේජ් එකක් වීඩියෝ එකක් බවට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරාම මෙන්න මේ ඉමේජ් කියලා තියෙනවා. අන්න එතන ක්ලික් කරලා ඔයාට ඔයාගේ ඇනිමේෂන් කරන්න ඕන ප්‍රොම්ප්ට් එක දෙන්න. ඉතින් ප්‍රොම්ප්ට් එක දුන්නට පස්සේ ඔයාලට ඒක සෙන්ඩ් කරාට පස්සේ වීඩියෝ එකක් විදියට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ දැන් වීඩියෝ එක හදාගන්න පුළුවන්. හරි, දැන් බලමු අපි ප්‍රොම්ප්ට් එකක් දීලා කොහොමද මේකෙදි වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලා ප්‍රොම්ප්ට් එකක් දෙනවා, ඒකට මේගොල්ලෝ වීඩියෝ එකක් දෙනවා. ඉතින් මේගොල්ලොන්ගේ මේ ඉමේජ් එකක් ජෙනරේට් කරගන්නත් පුළුවන්. එතෙන්දි මේ 1x 10x කියලා තියෙනවා. ඒ කියන්නේ 4x කියන්නේ ඔයාලනේ එක දිගට ඔයාලට ෆොටෝස් හතරක් ජෙනරේට් වෙන එකපාරින්. ඉතින් දවසට හම්බෙන්නේ ඔයාලට ක්‍රෙඩිට් 50යි. ඉතින් එකපාරට හතර දැම්මොත් ක්‍රෙඩිට් 50 කොහොමත් ඉවර වෙනවා. ඒක හින්දා 1x දාලා ඔයාලට ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝගේ තප්පරක් දෙනවා. ඉතින් තප්පර 10කටත් වැඩියෙන් ඔයා, ඒ කියන්නේ තප්පර 10යි 8 6 4 ඒ විදිහට තප්පර ගානත් ඔයාලට අනුව ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. හරි, ඉතින් මේ තප්පර ගානත් අනුව ඔයාලගේ ක්‍රෙඩිට් ගාන වැඩි වෙනවා. ඉතින් තප්පර 4ට ඔහොම ක්‍රෙඩිට් යන්නේ. ඉතින් තප්පර 8ට ක්‍රෙඩිට් 12යි, තප්පර 10ට ක්‍රෙඩිට් 15ක් වගේ. ඉතින් මේගොල්ලොන්ගේ Omni Flash තියෙනවා, Veo 3.1 Lite එක තියෙනවා, Veo 3.1 Fast එක තියෙනවා. ඉතින් අන්න ඒ විදියටත් පුළුවන්. හරි, ඉතින් ඔයාලගේ වීඩියෝ රෙසොලූෂන් එක පේනවා. ඉතින් දාසයයි නවය කියන්නේ YouTube size. ඉතින් දැන් මම මේකට ප්‍රොම්ප්ට් එකක් දානවා. හරි, ඉතින් ප්‍රොම්ප්ට් එක දාලා යාළුවනේ මෙන්න මේකට ජෙනරේට් දෙන්න. හරි, ඉතින් දැන් අපි ප්‍රොම්ප්ට් එක දුන්නට පස්සේ මේගොල්ලෝ ජෙනරේට් කරලා දෙනවා. ඉතින් අපේ ඉමේජ්, ඒ කියන්නේ ප්‍රොම්ප්ට් එකට අදාළ වීඩියෝ එක. ඉතින් ඔයාලා සිංහල කතා කරන ප්‍රොම්ප්ට් එකක් ඕන නම් ඉතින් ඔයාලට ප්‍රොම්ප්ට් එක සිංහලෙන් දෙන්න පුළුවන්. අවශ්‍ය කරන දෙබස් ටික සිංහලෙන් දුන්නට පස්සේ මේගොල්ලෝ අපිට අවශ්‍ය කරන වීඩියෝ එක සිංහලෙන් වුණත් ජෙනරේට් කරලා දෙනවා. ඉතින් යාළුවනේ මේ ඇප් එකේ නම Flow Beta. ඉතින් ඔයාලා දන්නවා ඉතින් Google එකෙන් රිලීස් කරපු ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඔයාලට දැන් Grok එක ෆ්‍රී නෑ. ඉතින් මේක try කරලා බලන්න ඉතින් අනිවාර්යයෙන්ම. හරි යාළුවනේ, ඉතින් ඕක 134ක් ජෙනරේට් වුණා. ඉතින් අඩුම විනාඩියක් වගේ යද්දී අපේ වීඩියෝ එක ජෙනරේට් වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය සයිස් එක දෙන්න පුළුවන් අතෙන්දී දාසයයි නවය වුණත් නවයයි දාසය වුණත්. ඉතින් නවය දාසය කියන්නේ TikTok video size. ඉතින් දාසයයි නවය කියන්නේ YouTube video size. ඉතින් අවශ්‍ය විදියට ඇස්පෙක්ට් රේෂියෝ එක ඔයාලට සිලෙක්ට් කරලත් වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන්. හරි, ඉතින් අපි දැන් මේක වීඩියෝ එක ජෙනරේට් වෙනකන් ඉමු. ඉතින් යාළුවනේ අපේ channel එකට ඔයාලා අලුත් නම් ඉතින් දැන්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හරි, ඉතින් අපි මේක වීඩියෝ එක ජෙනරේට් වෙනකන් ඉමු. හරි යාළුවනේ, ඉතින් ජෙනරේට් වුණා ඔයාලට පේනවා ඇති දැන් සුපිරියටම වීඩියෝ එක තියෙනවා. ඉතින් මං දුන්න ප්‍රොම්ප්ට් එක, ඒ කියන්නේ ෆනි කැට් කෙනෙක් ජිම් එකක ඉන්නවා වගේ තමයි. ඉතින් හරි යාළුවනේ, ඉතින් මං දුන්න ප්‍රොම්ප්ට් එකට අදාළව ඉතින් වීඩියෝ එක සුපිරියටම ජෙනරේට් වුණා. ඉතින් පේනවා ඇති ඉතින් සුපිරිම රිසොලූෂන් එකකින් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉතින් බය නැතුව ඔයාලට TikTok එහෙම අප්ලෝඩ් කරලා වෛරල් වෙන්න පුළුවන්. ඉතින් සුපිරියක්. ඉතින් අපි දැන් මේකේ ඩොට් තුන ක්ලික් කරලා මෙතන මේ ඩවුන්ලෝඩ් කියන එක දුන්නට පස්සේ යාළුවනේ අපිට පික්සල් ගාන අවශ්‍ය වෙනවා. ඉතින් පික්සල් ඔයාලට 1480ක් හරි 4K වලින් ඩවුන්ලෝඩ් කරන්න ප්‍රීමියම් එක බයි කරන්න ඕනේ. ඉතින් අපි මේක. හරි, ඉතින් ඔයාලට මේක කැමති නම් ප්‍රීමියම් එක උනත් බයි කරලා වැඩේ කරන් යන්න පුළුවන්. ඉතින් දැන් මේක 720න් තමයි මම මේක ඩවුන්ලෝඩ් කරේ. ඉතින් මගේ වෙන ඉතින් දැන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් යාළුවනේ අපේ චැනල් එකට ඔයා අලුත් නම් ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලත් ආරාධනා කරනවා. ඉතින් ඔයාගේ යාළුවෙක්ටත් බලන්න මේක අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඉතින් මේකත් දැන් මේ ඉමේජ් එක ජෙනරේට් කරගන්න විදිය ආයෙ කියන්නම්. ඉමේජ් එක සිලෙක්ට් කරලා අවශ්‍ය ප්‍රොම්ප්ට් එක දෙන්න. ඉතින් ප්‍රොම්ප්ට් එක දීලා ඔයා මේක වීඩියෝ එක දුන්නට පස්සේ මේගොල්ලෝ අපිට වීඩියෝ එක ජෙනරේට් කරලා දෙනවා. හරි, ඉතින් ජෙනරේට් එක කම්ප්ලීට් වුණාට පස්සේ අපිට වීඩියෝ එක පුළුවන්. ඔයාලා හැමෝටම ජයෙන් ජයම වේවා.